හායි යාළුවනේ, උඩ දාලා කරකවලා ලස්සනට කෑම හදන එක කලාවක් කරගත්ත වයිල්ඩ් කුක්ව දන්නේ නැති කෙනෙක් නැති තරම්. මේ වගේ ලස්සනට වැඩ දාලා කෑම හදන මේ හැඩකාරයා YouTube වල කුකින් එන්ටර්ටේන්මන්ට් කන්සෙප්ට් වලින් මේ වෙනකොට මිලියන ගානක රසික රසිකාවියන්ගේ ආදරයට පාත්‍ර වෙලා තියෙනවා. ඔහු නමින් චරිත් නිපුන් සිල්වා. ඉතින් ඔහු අද ශ්‍රී ලාංකික YouTube ඉතිහාසයේ උඩු යටිකුරු කරන්න සමත් වෙලා තියෙනවා. ඒ කියන්නේ YouTube subscribers මිලියන 10ක් නැත්නම් ලක්ෂ 100ක් සබ්ස්ක්‍රයිබර්ස් පසු කරමින්. ඒ කියන්නේ ලංකාවේ YouTube Diamond Play button එක හිමි කරගත් එකම පුද්ගලයා ඔහු වීමයි. මොහු YouTube එකේ කුකින් එන්ටර්ටේන්මන්ට් වීඩියෝස් ක්‍රියේටිව් විදියට හදාගෙන යනවා. මොහුට ලංකාවේ විතරක් නෙවෙයි ලෝකෙ පුරා වයිල්ඩ් කුක් බුක් චැනලයට කැමති ප්‍රේක්ෂකයන් බොහෝමයි. ඉතින් මේ චරිත් සහෝදරයා එතනින් නවත්තන්නේ නැතුව ඔහුගේම කියලා සුපිරිම රෙස්ටුරන්ට් එකකුත් පටන් ගන්නවා. දැනට වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න ලෝකයේම තියෙන YouTube channels, cooking YouTube channels අතරින් අපේ Wild Cook Book channel එකත් තියෙනවා. ඉතින් මිලියන ගානක් ප්‍රේක්ෂකයන්ගේ ආදරයක් එක්ක ශ්‍රී ලාංකීය නාමය ලෝකයේ ඉදිරියේ සනිටුහන් කිරීමට යන ගමනට චරිත් මල්ලි සිංහල නිවුස් 24 වන අපෙන් සුබ පැතුම්.